Hello and welcome everyone. අදත් අපේ ස්ටුඩන්ට්ස් ලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අපේ University of Peradeniya IT Special Exam Guide Hybrid Session Series එකේ අලුත්ම වීඩියෝ එකට. ඒකට අදත් අපි බලමු ප්‍රශ්න ටිකක් ඩිස්කස් කරන්න. අපි කලින් ප්‍රශ්න ගොඩක් ඩිස්කස් කරා. ඒකට මේ වෙනකොට අපේ ස්ටුඩන්ට්ස් ලා හොඳ ලෙවල් එකක ඉන්නවා questions වලට answer කරලා. Hybrid session කියන්නේ මොකක්ද කියලා ඔයාලට doubt එකක් තියෙනවා නම් අපේ කලින් වීඩියෝස් බලන්න. එහෙම නැත්නම් අපේ hotline එක 071770000 වලට කෝල් එකක් දෙන්න. නැත්නම් ඒකේම වෙබ්සයිට් එක 071777700.com වෙබ්සයිට් එකට ඔෆිෂියල් වෙබ්සයිට් එකට ගිහින් බලා ගන්න පුළුවන් වැඩි විස්තර. එතකොට ඔයාලට ඕනිම තැනක ඉඳන් ස්ටඩි කරන්න පුළුවන්. ඕනිම වෙලාවක ස්ටඩි කරලා පැය 24ක් ඇතුළත ප්‍රශ්න ටික සෝල්ව් කරගෙන ඊළඟ පැය 24 ඇතුළත වයිව ටෙස්ට් එකට පේස්ට් කරලා ඔයාලගේ knowledge level එක ටෙස්ට් කරන්න පුළුවන් lectures type එක තමයි hybrid session කියලා කියන්නේ. එතකොට ඔයාලට පැය 48ක් ඇතුළත ඔයාලගේ knowledge එක අප්ග්‍රේඩ් කරගෙන ඒක කන්ෆර්ම් කරගන්න පුළුවන්. හරි අපි අදම අපේ පාඩමට හරි මෙතනදී අහලා තියෙන පළවෙනි ප්‍රශ්නය තමයි අපි මේ කලින් දේවල් කලින් කතා කරා 8 වෙනි එකේ ඉඳන් කතා කරන් තියෙන 8 වෙනි ක්වෙස්චන් එකේ ඉඳන් සහයෝගිතා පරීක්ෂණ කොලැබොරේටිව් බ්‍රවුසිං සහ පිරික්සුම කෝ බ්‍රවුසිං යන කුමක්ද? දැන් මෙතන මේ වචන දෙකක් තිබුණාට මේ දෙකම එකයි. කෝ බ්‍රවුසිං කොලැබොරේටිව් බ්‍රවුසිං කියන්නේ දෙකම එකයි. සහයෝගිතා පරීක්ෂණ කියන එක සිංහලෙන් මෙතන එක මම මෙන්ෂන් කරලා තියෙනවා what is co browsing image එක උඩට බලා ගන්න පුළුවන් customer agent කියලා එකම browser එකේ customer තියෙනවා agent එකක් තියෙනවා. co browsing also known as collaborative browsing දෙකම එකයි කියන එක තමයි තියෙන්නේ. empowers customer support agent to collaborate with the customer's browser in real time. The agent can view to identify the issue and jointly navigate over the customer's screen to guide interactively for customer support or real assistant. ඒතකොට කෝ බ්‍රවුසිං කියන කේදී ගොඩක් ලාට කරන්නේ කස්ටමර් සපෝට් එකේදී ඔක යූස් කරන්නේ අපිට වෙන දේවල් වලටත් යූස් කරන්න පුළුවන්. ඒතකොට මේ බ්‍රවුසර් එකේ එකම වෙලාවෙ රියල් ටයිම් කස්ටමර්ගේ බ්‍රවුසර් එකට ඇක්සස් කරලා කස්ටමර් කරන දේ අපිට බලාගෙන ඒකට ගයිඩ් කරන්න පුළුවන්. දැන් මෙතන අපිට පේනවා කස්ටමර් මොනවා හරි රවුමක් හදනවා ඒක ඒජන්ට් පේනවා. ඒජන්ට් රවුමක් හදනවා ඒක කස්ටමර්ට පේනවා. ඒ වගේ හරියට එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් දැන් මෙතන බ්‍රවුසර් එකක් ගැන මෙතනදී කතා කරන්නේ. අපි TeamViewer කියලා software එකක් ගන්නවා. TeamViewer කියන software එකෙන් අපිට පුළුවන් ස්ටුඩන්ට් කෙනෙකුට මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් එයාගේ කම්පියුටර් එකට ලොග් වෙලා පර්මිෂන් අරගෙන කම්පියුටර් එකට ලොග් වෙලා ඊට පස්සේ අපිට පුළුවන් එයා කරන්නේ මොකද්ද කියලා බලලා අපිට එතන ළඟ ඉඳන් එයාගේ ඩෙස්ක්ටොප් එකේ එයාගේ මැෂින් එක කන්ට්‍රෝල් කරනවා වගේ අපිට පුළුවන් මවුස් එකෙන් මේක ක්ලික් කරන්න මේක ක්ලික් කරන්න කියලා ඉන්ස්ට්‍රක්ෂන් දෙන ගමන් අපිටත් ඕන නම් ක්ලික් කරලා එහෙම කියලා දෙන්න පුළුවන්. ඒකට ඒ වගේ එකක් තමයි කෝ බ්‍රවුසිං කියලා කියන්නේ. කෝ බ්‍රවුසිං වලින් කරන්නේ රියල් ටයිම් කස්ටමර්ගේ කම්පියුටර් එකට එහෙම නැත්නම් අදාළ ඩිවයිස් එකට ලොග් වෙලා බ්‍රවුසර් එක හරහා ලොග් වෙලා කස්ටමර් කරන දේ අපිට බලාගෙන අපි කරන දේ කස්ටමර්ට බලා ගන්න පුළුවන් වෙන විදිහට එකම ස්ක්‍රීන් එකේ නැවිගේට් කරලා එකම ස්ක්‍රීන් එකේ එකම බ්‍රවුසර් එකේ අපිට ගයිඩ් කරන්න පුළුවන් කස්ටමර්ට එහෙම නැත්නම් ස්ටුඩන්ට් කෙනෙකුට. ඒකට අන්න ඒක තමයි කෝ බ්‍රවුසිං කියලා කියන්නේ. ඔයාලට ඕන නම් මේ නෝට් එක නෝට් ඩවුන් කරගන්න පුළුවන්. මේක කම්ප්ලීට් නෝට් එකක් මම ඇඩ් කරලා තියෙන්නේ. හරි. එතකොට ඒ ක්වෙස්චන් එකට ආන්සර් එක හරි. ඊළඟ ක්වෙස්චන් එක ෆයිල් ෂෙයාරින් යනු කුමක්ද? ෆයිල් ෂෙයාරින් ඔන්ලයින් ෆයිල් ෂෙයාරින් ඇප්ලිකේෂන් වලට උදාහරණ දෙන්න කියලා කියනවා. මේවා අපි ක්ලවුඩ් කම්පියුටිං වලදී ටිකක් කතා කරා. අපි ආයෙත් බලමු. File sharing application is a software application that facilitates collaboration and file transfer. File sharing application allow end users to upload files to a shared storage space and designate who may access the files. අපිට file sharing application වලින් පුළුවන් අපි ළඟ තියෙන files අනිත් අයත් එක්ක share කරගන්න. example එකක් විදිහට ගන්න පුළුවන් application මෙතන දාලා තියෙනවා Dropbox එක, iCloud එක, Mediafire, OneDrive, Google Drive වගේ දේවල්. අපිට පුළුවන් අපි ළඟ තියෙන file එකක් මේවට upload කරලා මේ services වලට මේ application වලට upload කරලා අනිත් අයටත් share කරගන්න permission දෙන්න පුළුවන්. example එකක් විදිහට අපි හිතමු අපේ e-book එකක් තියෙනවා නම් ඒක අපේ යාළුවෝ හැමෝම ඉල්ලනවා නම් අපි ළඟ විතරක් තියෙන එකක් යාළුවෝ හැමෝම ඉල්ලනවා නම් අපිට පුළුවන් ඒක අපේ Google Drive එකට අප්ලෝඩ් කරලා link එක share කරන්න. එතකොට හැම වෙලාවෙම වෙන වෙන මේක email කරන්න දෙයක් නැහැ. link එක විතරක් share කරන්න පුළුවන්. එහෙම නැත්නම් address එක අපිට කොතන හරි mention කරලා තියන්න පුළුවන් මේ link එක. එතකොට ඒ link එකෙන් ඕනින් කෙනෙකුට ගිහිල්ලා ඒක download කරගන්න පුළුවන්. example එකක් විදිහට ගත්තොත් අපි හිතමු අපි lecturer කෙනෙක් අපිට special note එකක් students ලාට දෙන්න ඕනේ. එහෙම නැත්නම් special video එකක් students ලාට දෙන්න ඕනේ. එතකොට අන්න ඒ වගේ වෙලාවට අපිට මේ video එක එක student හැම වෙලාවෙම යවන එක එයා ඉල්ලන වෙලාවට යවන එක disturb නිසා ලොකු crowd එකක් ඉන්නවනම් අපි හිතමු students ලා 1000ක් ඉන්නවා කියලා. ඒ වගේ වෙලාවට වෙන වෙනම යවන එක disturb වගේ නිසා අපිට පුළුවන්
ලෙක්චර් එකේදීම මෙන්න මේ drive එකේ මෙන්න මේ location එකේ තියෙන කියලා ඕනි නම් අපිට short domain short URL එකක් create කරලා URL එක දෙන්න පුළුවන් students ලට. එතකොට ඒකෙදී යාට share කරගන්න පුළුවන් ඒ අදාළ file එක. ඊළඟ question එක බලමු. ඊළඟ question එකේ අහලා තියෙන්නේ database management system සහ data processing software අතර වෙනස්කම් මොනවාදයි උදාහරණ සහිතව පැහැදිලි කරන්න කියලා තියෙන්නේ. මේ දෙක මොකක්ද කියලා අපි බලමු. database management system එකක් කියලා කියන්නේ අපිට මේකේ mention කරලා තියෙනවා software that handles the storage, retrieval, updating of data in the computer system. ඒ කියන්නේ database management system එකක් කියලා කියන්නේ අපි ළඟ තියෙන data store කරන්න, ඒත් එක්ක මේවා retrieve කරන්න, update කරන්න, ඒත් එක්කම අපිට ඕන විදිහට filter කරලා ඒවා ගන්න, delete කරන්න, මේ වගේ දේවල් වලට use කරන්න පුළුවන් software එකක් තමයි DBMS එකක්, database management system එකක් කියලා කියන්නේ. example විදිහට ගන්න පුළුවන් MS Access, MySQL, Oracle DBMS, Microsoft SQL Server, ඒ වගේ ඒවා තව MongoDB ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඒකට ඒක තමයි database management system කියන්නේ. data processing software කියලා කියන්නේ මෙන්න මෙතන mention කරලා තියෙනවා. data processing software means an order set of instruction or statement that when executed by a computer causes the computer to process data and include any program or set of programs, procedures or routines used to employ and control capabilities of computer hardware. එතකොට data processing software එකක් කියලා කියන්නේ මේකදී ගොඩක් අතන data processing software කියවම ගොඩක් big data analysis වලට පාවිච්චි කරන software ගැන තමයි ගොඩක් IT වල expert level එකේදී කතා කරන්නේ. හැබැයි මේක මේ වගේ exam එක මේ PE exam එක ගත්තොත් මේක basic level එකේ තියෙන එකක් නිසා එතකොට මේකදී data processing software එකක් කියලා කියන්නේ simply ගත්තොත් අපි දන්නවා computer එකකින් කරන්නේ data අපි මුලදීම ඉගෙන ගත්තා data input කරලා ඒව process කරලා output එක විදිහට information ගන්න එකක් තමයි computer එකෙන් කරන්නේ. output එක විදිහට information ගන්න එක තමයි computer එකේ ප්‍රධාන කාර්යය. ඒ කියන්නේ data information වලට convert කරලා දෙන එක computer එකෙන් කරන්නේ. එතකොට ඒක process කරලා දෙන එක. එතකොට අන්නේ data use කරන්න පුළුවන් software මෙතනදී අපිට data processing software විදිහට ගන්න පුළුවන්. එතකොට අපි ගත්තොත් Excel වගේ software එකක් වුණත් basic level එකේදී අපිට data processing software එකක් විදිහට ගන්න පුළුවන්. මොකද ඒකෙදී අපිට අපි දෙන data ටික process කරලා output එකක් විදිහට යම් දෙයක් ගන්න පුළුවන්. එතකොට ඒ වගේ අපිට data මම මෙතනදී example එකක් කිව්වොත් මේක ඇත්තටම ගත්තොත් මේක ටිකක් deep ලොකු ස්කෝප් එකකට ගියපු concept එකක් මේ data processing software කියන එකේ තියෙන. ඒ කියන්නේ data analysis වලට වගේ පාවිච්චි කරන softwares high level එකේදී කතා කරන්නේ. හැබැයි මෙතනදී මේ තියෙන syllabus එකත් එක්ක අපිට consider කරන්න වෙන්නේ data processing software එකක් කියලා ගත්තොත් computer එකට දෙන data process කරලා output එක විදිහට ගන්න, output එක විදිහට information ගන්න use කරන්න පුළුවන් software. එහෙම නැත්නම් software එකක් කියන්නේ instruction set එකක් නේ. අන්න ඒ විදිහට ඒ දේ කරගන්න තියෙන instruction set එකක් එහෙම නැත්නම් software එකක් application එකක් අපිට ගන්න පුළුවන් data processing software විදියට. එතකොට ඒකෙදී අපිට ඊට අමතරව hardware control කරන්න ඒ වගේ දේවලුත් කරන්න පුළුවන් ඒ data processing software වලින්. හරි. එතකොට ඒක තමයි දෙකේ වෙනස. ඒකත් clear ඇති කියලා මොනවා හරි doubt එකක් තියෙනවා ඔයාලට clarify කරගන්න පුළුවන් වයිව test එකට කලින්. ඊළඟ question එක අහලා තියෙන්නේ ODT හෝ DOC file භාවිත කර වෙබ් පිටුවක් හැකිය හැකිද හේතු දක්වන්න. මෙතනදී මේ ප්‍රශ්නය අහපු දේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. කලින් මේ වගේ ප්‍රශ්න තිබුණා මේ handout එකේ. වෙබ් පිටුවක් සේව් කරන extension එක .html. මම මේක මෙතන type කරන්නම්. මෙතනදී ප්‍රශ්නය අහපු දෙයක ක්ලියරක් තියෙන්නේ. මම මේක මොකද්ද මට තියෙන ප්‍රශ්නේ කියලා පැහැදිලි කරන්න. වෙබ් පිටුවක් සේව් කරන්නේ .html එහෙම නැත්නම් .htm එහෙම නැත්නම් .php වගේ extension ගොඩක් තියෙනවා වෙබ් පිටු සේව් කරන. ඒ වගේ extension එකකින් මම මෙතන එකක් type කරන්නම්. එතකොට වෙබ් පිටුවක් හදලා සේව් කරන්න ඕනේ extension එක තමයි .html. මේ එකක් විතරයි. තව extension තියෙනවා. එතකොට extension එක කියන්නේ මොකක්ද කියලා අපි කලින් කතා කරා මුලදීම. අපේ paper revision එකේදීත් අපි කතා කරා, live class එකේදීත් කතා කරා, දැන් දෙක තුනකදීම අපි කතා කරා එක. එතකොට අපි දන්නවා සින්දුවක් සේව් කරන්න .mp3, වීඩියෝ එකක් නම් .mp4 extension එක. එතකොට මේ වගේ මේ file type එක තමයි html වෙබ් පිටුවක් සේව් කරන එක. එතකොට මෙතන මේ question එක අහලා තිබුණා නම් .odt හෝ .doc file extension භාවිත කර වෙබ් පිටුවක්
සැකසිය හැකිද එහෙම නැත්නම් වෙබ් පිටුවක් සේව් කළ හැකිද කියලා අපිට ඩිෆිනිට්ලි කියන්න පුළුවන්. බෑ, ඒක එහෙම බෑ. මොකද වෙබ් පිටුවක එක්ස්ටෙන්ෂන් එක මේවා නෙමෙයි .htm .html එහෙම නැත්නම් .jsp .php ඒ වගේ එකක් වෙන්න ඕන කියලා කියන්න පුළුවන්. හැබැයි මෙතන අහලා තියෙන්නේ දැන් මෙතන තව එකක් කියන්න ඕනේ. මේ .odt .doc කියන්නේ වෙබ් පේජ් එකකට දාලා එක්ස්ටෙන්ෂන් නෙමෙයි. දැන් doc කියන්නේ Word වලට දාලා එකක්. ඒ කියන්නේ ඩොකියුමන්ට් වලට දාලා එකක්. ඒතකොට මේ දෙකමයි වෙබ් පිටුව වලට දාලා ඉවර නෙමෙයි. ඒතකොට මෙතෙන්දී අපිට වෙබ් පිටුවක් සැකසිය හැකිද කියන එකේ පොඩි ගැටලුවක් තියෙනවා අහපු විදිහේ. මොකද අපිට වෙබ් පේජ් එකක් හදලා මේ ඒ වෙබ් පේජ් එකේ අවශ්‍යතාවයක් වුණොත් doc ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරගන්න දෙන්නේ. ඒ වගේ ඒ වෙබ් පේජ් එකට ඇඩ් කරන්න පුළුවන් ඕනින් වර්ගයේ ෆයිල් එකක්. එතකොට එතෙන්දී භාවිත කර වෙබ් පිටුවක් සැකසිය හැකිද කියන එක ගත්තොත් අපිට කරුණුත් එක්ක පැහැදිලි කරොත් මේක වෙබ් පිටුවක් සේව් කරන එක්ස්ටෙන්ෂන් එකක් නෙමෙයි. හැබැයි අපි .html එක්ස්ටෙන්ෂන් එක යටතේ එහෙම නැත්නම් ඊට අදාළ එක්ස්ටෙන්ෂන් එකක් යටතේ වෙබ් පිටුව සේව් කරගෙන ඒ වෙබ් පිටුවේ අපිට මේ ෆයිල් ඇඩ් කරන්න පුළුවන්. එතකොට අපි හිතමු අපේ CV එකක් වගේ නම් වෙබ් පිටුවකට ඇඩ් කරනවා නම් අපේ පර්සනල් ප්‍රොෆයිල් එක හදලා තියෙනවා. ඊට පස්සේ අපේ CV එකකුත් අපිට දාන්න පුළුවන්. අපේ පර්සනල් වෙබ්සයිට් එකක් හදලා අපේ CV එකකුත් දාන්න පුළුවන්. එතකොට ඒ CV එක බලලා අපිට මොනවා හරි ඔෆර් එකක් එහෙම නැත්නම් අපිට මොනවා හරි බිස්නස් ටීම් එකට ජොයින් වෙන සජෙෂන් එකක් ඒ වගේ දෙයකට CV එකක් ඕනේ නම් එතකොට CV එකකුත් දාලා තියන්න පුළුවන් අපේ ක්වොලිෆිකේෂන් වගේ දේවල් දැනගන්න. එතකොට ඒක DOC ෆෝමැට් එකෙන් සේව් කරලා තියෙනවා නම් වෙබ් පිටුව ඇතුලේ අපිට ඕනිම එක්ස්ටෙන්ෂන් එකක් තියෙන ෆයිල් එකක් යූස් කරන්න පුළුවන්. එතකොට මෙතනදී මේ ක්වෙස්චන් එකේ ඩවුට් එකක් තියෙන නිසා අපි තේරුම් ගන්න ඕනේ මේකේ කන්සෙප්ට් එක මොකක්ද කියන එක. එතකොට ඒ අනුව වලට එක්සෑම් එකට ප්‍රශ්න උත්තර ලියන්න පුළුවන්. ආයිත් මම එක්ස්ප්ලেইন කරන්නම්. .doc.odt කියන වෙබ් පිටුවක් සේව් කරන එක්ස්ටෙන්ෂන් එකක් නෙමෙයි. එතකොට මේක එක්ස්ටෙන්ෂන් එකක් විදිහට යූස් කරලා වෙබ් පිටුවක් ක්‍රියේට් කරන්න බෑ. හැබැයි වෙබ් පිටුවක් සේව් කරන එක්ස්ටෙන්ෂන් එකට දාලා වෙබ් පිටුවක් ක්‍රියේට් කරලා ඒ කියන්නේ .html එහෙම නැත්නම් .htm .php වගේ වෙබ් පිටුවක් ක්‍රියේට් කරලා මේ ෆයිල් අපිට ඉන්ක්ලූඩ් කරන්න පුළුවන් ඒක ඇතුලේ ලින්ක් එකක් විදියට. හරියට MS Word කී මෙවලම් කීපයක් ගැන අහනවා 12 වෙනි ක්වෙස්චන් එකේ අපි ඒ වගේ එක බලමු. පළවෙනි එක treasurer කියන එක. treasurer කියන එක තියෙන්නේ රිවිව් ටැබ් එකේ. ඔයාලට මෙතන මේ ටූල් එකක් ගැන අහුවොත් ලේසියෙන්ම පුළුවන් ඒකට උඩට මවුස් එක ගෙනිච්චම එකෙන් කරන්නේ මොකද්ද කියලා පෙන්නනවා. දැන් මෙතන බලන්න. At a loss of words, let us suggest another way to say that what you mean. ඒ කියන්නේ වචනයක් මිස් වෙච්ච වෙලාවක වගේ ඒක යූස් කරන්න පුළුවන් කියලා කියන්නේ. ඒ කියන්නේ අපිට එතෙන්ට වචනයක් සජෙස්ට් කරන්න දෙනවා. දැන් මම මෙතන මේ retrieval කියන එක උඩ ක්ලික් කරලා treasurer ක්ලික් කරාට පස්සේ මෙතනින් එයාලා ඊට සමාන වචන ඊට අදාළ ඒ වෙනුවට යූස් කරන්න පුළුවන් වෙන වචන දේවල් වගේ පෙන්නනවා. එතකොට එතනදී අපිට මොනවා හරි වචනයකට අදාළව සජෙෂන් එකක් බලා ගන්න පුළුවන් treasurers වලින්. හරි. එතකොට ඊළඟ එක බලමු. ඊළඟට අහලා තියෙන්නේ reference වලින් මොකක්ද කරන්න කියන එක. reference වලින් කරන්නේ අපිට reference add කරන්න පුළුවන්. reference කියලා කියන්නේ අපේ document එකේ තියෙන මොනවා හරි image එකක් ගත්තොත් ඒකට table of content දැම්මට පස්සේ reference කියන මේ ටැබ් එකේ තියෙන ඔක්කොම ටික අපිට කන්සිඩර් කරන්න පුළුවන්. table of content දැම්මට පස්සේ එතනින් ක්ලික් කරාම මෙන්න මෙතෙන්ට link වෙන්න කියලා reference එකක් add කරන්න පුළුවන්. එතකොට ඒකෙදී අපිට table of content එකේ ඉඳන් image එකක් තියෙනවා නම් එතෙන්ට direct වෙන්නේ. ඒ වගේ අර link එකක් හදන්න පුළුවන්. තව තැනකට ඒත් එක්කම references කියන එක. දැන් references කියන සාමාන්‍ය වචනේ තේරුම් ගත්තොත් අපි document එකක මොනවා හරි අපි හිතමු ඉන්ටර්නෙට් එකෙන් කරුණු රිෆර් කරලා හදපු report එකක් කියලා. ඒතකොට ඒකෙදී එහෙම report එකක් හදුවොත් අපි අනිවාර්යයෙන්ම references දාන්න ඕනේ. නැත්නම් ඒක plagiarism ගැටලුවක් වෙනවා. වෙන කෙනෙක්ගේ information ගත්තොත් ගත්තේ කොතනින්ද කියලා ඒක දාන්න ඕනේ. ඒතකොට අපි දැකලා තියෙනවා අපි document එකක් ගත්තොත් වචනයක් ළඟ එක ඉලක්කම් වගේ පොඩි එකක් අර වර්ග පදයක් දානවා වගේ උඩින් දාලා පිටුවේ අන්තිමට references කියලා දානවා. එතකොට එතෙන්දී මේ කරුණ ගත්තේ මෙතනින් කියන එක අපිට එතන ලියන්න හැමතැනම ලියනකොට document එක clear නැහැ වගේනේ. ඒතකොට flow එක වෙනස් වෙනවනේ. මේ කරුණ ගත්තේ මොනවා හරි තැනකින් ගන්නපු කරුණක්. අපි ගත්තොත් Pythagoras law එක ගත්තොත් ඒක එතන ගණනක් හදලා තියෙනවා නම් Pythagoras law එක දාලා එතන අපිට link එකක් දාන්න පුළුවන්. එකේ ඉලක්කම කියලා දාලා මේක ගත්තේ මෙන්න මෙතන. එතකොට අපිට ඒක sure නැත්නම් වගේ මේක තව විස්තර හොයන්න ඕන නම් ඒකේ ඉලක්කම click කරාම පල්ලෙහා ඒ reference එකට ඒ පොතේ නම හරිය තියෙන තැනට direct වෙනවා. එතකොට ඒකෙන් අපිට පුළුවන් තව විස්තර හොයාගන්න. එතකොට references වලින් කරන්නේ simply ගත්තොත් අපිට document එකක එක තැනක ඉඳන් තව තැනකට link එකක් විදියට use කරන්න පුළුවන්. ඒක ගොඩක් වෙලාවට bibliography එක ඒත් එක්කම table of content එක එහෙම නැත්නම් image එකක් වගේ තියෙනවා නම් image එක අපි ගත්තොත් ඒ මොන හරි note එකකට දාලා image එකක් තියෙනවා නම් ඒකේ තෙන්ට අපිට මොන හරි text එකක් දාලා ඒකට අදාළව link කරගන්න පුළුවන් references වලින්. හරි. එතකොට ඒකත් හරි references. ඊළඟ mailing tab එක.
මේලින් ටැබ් එකේ තියෙන ඒවායින් අපිට මේල් මර්ජ් වගේ දේවල් කරන්න පුළුවන්. ඒ කියන්නේ එකම ඩොකියුමන්ට් එකක් කිහිප දෙනෙකුට ඕන විදිහට කස්ටමයිස් කරන්න ඕන නම් මේලින් ටැබ් එකේ තියෙන tools use කරන්න පුළුවන්. එතකොට ඒකෙදි අපිට එක්සාම්පල් එකක් විදිහට ගත්තොත් අපි හිතමු අපි ස්ටුඩන්ට්ස්ලට ලෙටර් එකක් යවනවා නිව් ඉයර් එකට විශ් කරලා. එතකොට ඩියර් ස්ටුඩන්ට් කියලා යාට විශ් කරලා යවනවට වඩා ඩියර් කියලා දාලා ස්ටුඩන්ට්ගේ නේම් එක. අපි ගත්තොත් ඩියර් මදුෂානි, ඩියර් මාන්ෂානි, ඩියර් ඉරේෂා ඔය විදිහට එයාටම කස්ටමයිස් කරලා යාගේ ඇඩ්‍රස් එක ලියපු ලියුමක් කියලා දැක්කොත් එයාට ගොඩක් කම්පැනි එක ගැන හොඳ පොසිටිව් අයිඩියා එකක් එනවා. එතකොට අන්න ඒ වගේ එකම කන්ටෙන්ට් එක තියෙන ලෙටර් එකක් කිහිප දෙනෙකුට ඕන විදිහට කස්ටමයිස් කරන්න අපිට මේලින් ටැබ් එකේ තියෙන tools ස්පෙෂලි මේල් මර්ජ් වගේ දේවල් යූස් කරන්න පුළුවන්. එතකොට ඒකෙදි කරන්නේ ස්ටුඩන්ට්ස්ලාගේ ඩීටේල්ස් දාලා ඩේටාබේස් එකක් ක්‍රියේට් කරගෙන ලෙටර් එක ක්‍රියේට් කරද්දී ඒ ඩේටාබේස් එකේ තියෙන කන්ටෙන්ට් එකට දාලා ෆීල්ඩ්ස් විදිහට ඒවා අපිට වෙන් කරන්න පුළුවන්. ඒවා අපි ලයිව් ක්ලාස් එකේ කතා කරලා තියෙන්නේ. එතකොට ෆීල්ඩ්ස් විදිහට කියන ටයිටල් එක දානවා මිස්ටර්, මිසිස්, මිස් ඒ විදිහට දාන්න පුළුවන්. ඊළඟට ෆස්ට් නේම්, ලාස්ට් නේම් මේ විදිහට. ඊට පස්සේ අපිට ඒක මේල් මර්ජ් වලට අප්ඩේට් මේල් මර්ජ් ඇඩ් කරද්දී ඒ තියෙන ඇඩ්‍රස් ගන්නට ඔටෝමැටිකලි අර ඩොකියුමන්ට් එක කස්ටමයිස් වෙලා ක්‍රියේට් වෙනවා. ස්ටුඩන්ට්ස්ලා 100ක් ඉන්නවා නම් ඒ ෆස්ට් නේම් ටික වෙනම ඇඩ් වෙනවා. ඒ කියන්නේ ඒකම ඩොකියුමන්ට් එකේ මිස්ටර් ෆස්ට් නේම් එක ලාස්ට් නේම් එක ඒ විදිහට ඇඩ් වෙලා අපිට කස්ටමයිස් කරපු ලෙටර් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඒක ඔයාලට මතක නැත්නම් ආයෙත් මේල් මර්ජ් යූස් කරපු විදිය ලෙසන් එකට ගිහිල්ලා බලන්න පුළුවන්. එතකොට මේලින් වලින් අපි කරන්නේ අපිට ඕන විදිහට ඩොකියුමන්ට් එකක් කස්ටමයිස් කරලා ක්‍රියේට් කරගන්න පුළුවන්. එකම කන්ටෙන්ට් එක තියෙන එක එක්කෙනාට අදාළව වෙන විදිහට. ඩේටාබේස් එකේ තියෙන ඩේටා වල විදිහට. ඊට පස්සේ රිවිව් ටැබ් එක ගන්නමු. රිවිව් ටැබ් එකේ තියෙන tools වලින් අපිට කරගන්න පුළුවන් grammar spelling check කරන්න. එතකොට treasurers අපි කලින් කතා කරපු එක word count එක බලන්න, translate කරන්න, comment add කරන්න, link comment දාන්න, link comment එකක් දාන්න, ඒ වගේ ink comment එකක් දාන්න, ඒ වගේ දේවල් අපිට කරන්න පුළුවන්. comment කියන එක අපි කලින් කතා කරා document එකේදී අපි ගත්තොත් මෙතන comment එකක් දාන්න ඕනේ නම් අපිට එතනට comment එකක් දාන්න පුළුවන්. එතකොට student කෙනෙක් assignment එකක් එහෙම complete කරලා දුන්නොත් ඒකේ අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් අපිට comment කරන්න පුළුවන්. ඒ අදාළ තැන. එතකොට student ඒවා prepare කරලා ඒක ආයෙත් ඒකේ තියෙන අප්ඩේට් මොනවා හරි අප්ඩේට් කරන්න තියෙනවා නම් ඒක ආයෙත් සබ්මිට් කරන්න පුළුවන්. එතකොට comment දාන්න ඒ වගේ දේවල් කරන්න පුළුවන් review tab එකේ තියෙන tools වලින්. අන්තිමට අහලා තියෙන view tab එක ගැන view tab එක ගත්තොත් view tab එකෙන් අපිට document එකේ එක එක display වෙන විදිහ වෙනස් කරන්න පුළුවන්. read mode එකෙන් print layout mode එක views වෙනස් කරන්න පුළුවන්. ඒකම rule එක display කරන්න. දැන් මෙතන මේක tick එක අයින් කරාම rules දෙක අයින් වෙනවා. rule එක display කරන්න, ඒක rule එක නැති කරන්න, grid line එකක් display කරන්න. දැන් මේ grid line එක මෙතන අපිට වටේ බලා ගන්න පුළුවන්. navigate pane එක මේ විදිහට display කරන්න. ඔය වගේ දේවල් අපිට කරගන්න පුළුවන්. ඒත් එකම zoom කරන්න. එතකොට මේ වගේ දේවල් කරගන්න පුළුවන්. එතකොට මේකෙදි මේ view tab එකේ තියෙන tools වලින් කරන්නේ page එකේ මේ document එකේ එහෙම නැත්නම් ඒ අදාළ MS Word window එකේ views වලට දාලා දේවල් එක එක දේවල් print layout view එකෙන් බලා ගන්න පුළුවන්. web layout view එක මේක web page එකකදී වගේ display වෙන විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේ view වෙන ආකාරය අපිට change කරන්න පුළුවන් view tab එකේ තියෙන tools වලින්. එතකොට rule එක display කරගන්න, grid line display කරගන්න, මේ වගේ දේවල් අපිට complete කරගන්න පුළුවන්. මේ view tab එකේ තියෙන tools වලින්. හරි. එතකොට අපි මේ දේවල් ටික මේ වීඩියෝ එකේ කතා කරා. වීඩියෝ එකේ ඩියුරේෂන් එක වැඩි වෙන නිසා මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරලා ඊළඟ වීඩියෝ එකෙන් අනිත් දේවල් ටික ඩිස්කස් කරන්නම්. එහෙනම් පුරුදු විදිහට මේකෙත් ඔයාලට questions තියෙනවා නම් පැය 24ක් ඇතුළත ඒ ටික solve කරගන්න. ඊට පස්සේ ඊළඟ පැය 24ක් ඇතුළත ඔයාලට පුළුවන් viva test එක paste කරලා ඔයාලගේ marks කීයක් තියෙනවද ඔයාලගේ knowledge level එක test කරගන්න පුළුවන්. එතකොට අපි result guarantee කරන්නේ ඒ විදිහට viva test එකට face කරන students ලගේ විතරයි. මොකද ඔයාලට crowd එකේ students ලා කීයක් හිටියත් individual class එකක් arrange කරගෙන තියෙනවා වගේ ඔයාලගේ knowledge level එක හරියටම test කරගන්න පුළුවන් viva test එකේ. මේක ගොඩක්ම success method එකක්. first time අපි introduce කරලා දුන්නේ. එතකොට hybrid session කියන එකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ exam එක win කරන්න ඕනි knowledge එක හරියටම confirmly ඔයාලට ලබා ගන්න පුළුවන්. මොකද live class එකක් එහෙම නැත්නම් ඔයාලා physical class එකක් ගත්තොත් ඔයාලට ඒකට specific time එකක් තියාගන්න ඕනේ ඒ class එකට participate වෙන්න. මේකෙදි එහෙම නැහැ. ඔයාලට පැය 24ක්ම තියෙනවා. වීඩියෝ එක prepare කරලා පැය 24ක් ඇතුළත ඔයාලට ඕනිම තැනක ඉඳන් ඕනිම වෙලාවක මේක repair කරන්න පුළුවන් HD quality එකෙන්. මොකද අපි මේ වීඩියෝ එක මේකක්ම HD quality එකෙන් ඔයාලට release කරන්නේ. එතකොට ඔයාලට ඔයාලගේ tab එක එහෙම නැත්නම් phone එක smart TV එක ඕනිම device එකකින් මේ videos repair කරලා doubt තියෙන ඔක්කොම මේ note mention කරගෙන doubt තියෙන ඔක්කොම පැය 24ක් ඇතුළත solve කරගෙන ඊට පස්සේ පුළුවන් ඊළඟ පැය 24ක් ඇතුළත viva test එක arrange කරගෙන question තියෙනවා නම් question වලට face කරලා ඒක solve කරගෙන ඔයාලට තියෙන question මොනවද කියලා ඔයාලට doubts තියෙන මොනවද කියලා ඔයාලගේ knowledge level එක test කරගන්න පුළුවන්.
හරි එහෙනම් ඉක්මනටම අපි ආයෙත් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you very much.